WhatsApp පාවිච්චි කරන අපි හැමෝම ගෲප්ස් වලට ඇඩ් වෙලා ඉන්නවා. ඉතින් මේ ගෲප්ස් වලින් ෆොටෝස්, වීඩියෝස් සහ ඩොකියුමන්ට් නිතරම ෂෙයා වෙනවා. ඉතින් මේ නිතරම ෂෙයා වෙන මේ ඩොකියුමන්ට්, ෆොටෝස්, වීඩියෝස් වල අපට වැදගත් වුන් නැතත් අපේ ෆෝන් එකට මේවා ඔටෝමැටිකලිම ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඒකෙන් වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ මෙමරිය ෆුල් වෙලා ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙනවා. ඉතින් අපට පුළුවන් ඔටෝමැටිකලිම මේ ෆොටෝස්, වීඩියෝස්, ඩොකියුමන්ට් ඩවුන්ලෝඩ් වෙන්නේ නැතුව ඔයාගේ ෆෝන් එකේ සෙටින්ග්ස් ටික හදාගන්න. එතකොට අපට අවශ්‍ය එක විතරක් අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට WhatsApp එකට ගිහිල්ලා මෙතන ඉරි තුන උඩ ක්ලික් කරලා සෙටින්ග්ස් යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යටට ගියාට පස්සේ storage and data කියලා තියෙනවා. ඉතින් ඒකේ තියෙනවා එතන when using mobile data. ඒ ටික් එක දාලා තියෙනවා. අපි ඒක මෙන්න මේ විදිහට ටික් ටික අයින් කරලා ඕකේ කරන්න ඕනේ. ඊට පස්සේ when connected on Wi-Fi. අපි මෙන්න මේ විදිහට මෙන්න මේ ටික් ටික අයින් කරලා දාන්න ඕනේ. දැන් ඔයාට මේ කිසි දෙයක් ඔටෝමැටිකලිම ඩවුන්ලෝඩ් වෙන්නේ නෑ. ඔයාට අවශ්‍ය නම් විතරක් ඩවුන්ලෝඩ් වෙනවා.